ತಾತಮಗೆ ಅಮ್ಮಮಗೆ ಸಂಪತ ಒಬಯ್ಯಗೆ ಯಹಮಗಟಮ ಪಾರ ಕಿಯನ ಒಬ ಮಟನೆತ್ ಜೀವಲವಗೆ ವಟಿನಾಗಮ ಸಂದಹನ್ ಕಲೆ ಅಮ್ಮಗೆ ಸಹ ತಾತಗೆ ಅಪಿ ಹೆಮೋಮ ದರುವ ಹಿಂದ ಎತಂ ವಿಟ ಎತಂ ಕಿನಗಿ ಅಮ್ಮನೆ ತಾತನೆ ಏ ನತಿ ಉನೆ ಓನ್ ಮಿಯಗಿಯ ಹಿಂದ ತವ ದರುವ ಮೆತನೆ ಇನ್ನ ಪುಳುವ ಮೇ ವದನ್ ವೆಲಿನ್ ಹಿತ ರಿದೆನ್ನಟ ಪುಳುವ ಅಮ್ಮನೆ ತಾತನೆ ಏ ಓನ್ ಹೆರಗಿಯ ಹಿಂದ ಕಾರಣಾವ ಕುಂಬಕ್ ಉನ ಅಪಿ ಹೆದಿಲ ವೆಡಿಲ ಲೊಕು ವೆಲ ಐವರೈ ಅಪೇಟ ಉರುಮ ಅಪೇ ಕಥಾವ ಹದವತೆ ಕೊಂಡೊಕ ತನಕ ಸಂಘವಲ ಅಪಿ ಸಿಹಿಕರಗನಿಮು ಅಪೇ ಅಮ್ಮವ ಸಹ ತಾತವ ಅಮ್ಮ ತಾತ ನೆತ್ತಂ ಸೆನೆಹಸಿನ್ ಅಪಿ ಗೌರವೇನ್ ಅಪಿ ನಂಬದಿಮು ಹದವತೆನ್ ಎತುಮಲ್ಲ ಅಮ್ಮಲ ಇನ್ನುವನಂ ಇನ್ನಮ್ಮವೈ ತಾತ್ತವೈ ರೆಕಗನ್ನಟ ಪಿಲಗೆಸೆಮು ಓನ್ ಕಲ ಯುತುಕಂ ಓನ್ ಕಲ ವಗಕೀಂ ಸಿಯಲ್ಲಟ ಮುಲ್ ತನ ದೀಲ ಏ ಅರಮುಣ ತಮೈ ಅಪಿ ಸತುವ ವೆನ್ನೆ ಎಮನಂ ಅಪಿ ಗೀತೆಯ ಸುಗಾಹನೆ ಕೊಟ ಅವಸಾನಾಯ್ ಗೀತ ವಿಚಾರೇ ಸಹ ಒವದೆನ್ ಪಬೆದುಮ ಸದಹಾ ವಿಶೇಷಜ್ಞ ವೈದ್ಯ ಚಮಿಂದ ವಿಜಯಸಿರಿವರ್ಧನ ಮೆತ್ತುಮಂಟ ಸವನ್ ದೆಮು ದರುವಂಟ ಗೆಲಪಿನ ಭಾಷಾವ ದರುವಂಟ ಗೆಲಪಿನ ತೇಮಾವ ತೋರಾಗೆನ ಕಾರ್ಣಿಕೋ ಸಂದಹನ್ ಕರನ್ಯ ಆದರೇನ್ ಒಬ್ಬಟ ಅಸನ್ನಟ ಪುಳುಹನ್ ವಿಧಿಯಟಾಯ್ ಅಪೇ ಗೌರು ವೈದ್ಯತುಮನ್ ನವತತ್ ವೇದಿಕಾವಟ ಪೆಮಿನ್ ಅತರೇದಿ ಅಪಿ ನಿಹಿಂಡತಾವ ಆರಕ್ಷಾ ಕರ ಗಣಿವಿನ್ ಗಣಿ ಮುಹದವತಟ ಮೇ ಕರುಣು ಟಿಕ ಜೀವಿತೆ ಅಪಿ ದುರ್ಗಮನಕ್ ಯನ ಹಿಂದ ಮಂಗಿತನವ ಏ ಗೀತೆ ದೂದರು ಸಬದತಾವೇ ಗೆನ ಸಹ ದಿಮಾಪಿಯ ದೂದರುವನ್ ಅತರ ತಿಯನ ಬೆಂದೀಮ ಗೆನ ಲಸ್ಸನಟಲಿಯ ಮುನು ಗೀತೆಯಕ್ ದೆನ್ ಮಮ ವೈದ್ಯವರೇ ಕ್ಯಾಟಿಯಟ ಮಗೇ ಪಶ್ಚಾತ್ತುಪಾದಿಯೇ ಕೊಟಸಕ ಮಮ ಮಗೇ ಪರೇಷಣೆಯಕ್ಕಲ ಮೇ ದೂದರು ಸಬದತಾವೇ ಗೆನ ಮಮ ತೇರುಂಗತ್ತ ದೇ ಎ ವಿಶಾಲ ಖೇದವಾಚಕೇಟ ಗಮನ್ ಕರಮೀಂ ಪಾವತೀನ ಎದ್ದಾ ಸಮಸ್ಯೆ ಹೆಟ ಹತರೆ ಆಲ್ಬರ್ಟ್ ಐನ್ಸ್ಟೈನ್ ಕೇನ ಮಹಾವಿದ್ವತ ಲಸನ ಪ್ರಕಾಶ ಅಕ್ಕಣ್ಣ ಓಹ್ ಏನವ ತಾಕ್ಷಣೆಯ ಮಾನವ ಶಿಷ್ಟಾಚಾರಯ ಪಸುಕರಯನ ಯುಗಯಕ ಮಾನವ ಬೆಂದಿಮ್ಮಲ ಸಿದುವನ ಖೇದವಾಚಕೆಯ ದೆಕ್ಕ ಮಮ ಬಿಯವೇಮಿ ಕೇಳ ಮಣ್ಣವತೆಗೆ ಅನ್ನಂ ತಾಕ್ಷಣೆಯ ಮಾನವ ಶಿಷ್ಟಾಚಾರಯ ಪಸುಕರಯನ ಯುಗಯಕ ಮಾನವ ಬೆಂದಿಮ್ಮಲ ಸಿದುವನ ಖೇದವಾಚಕೆಯ ದೆಕ್ಕ ಮಮ ಬಿಯವೇಮಿ ಐನ್ಸ್ಟೈನ್ ದಕಿನವ ಅದ ಅಪಿ ಇನ್ನ ಮೇ ಶತವರ್ಷೇ ತಿಬೆನ ಮೇ ತಾಕ್ಷಣಿಕ ದಿವುಣುವತ್ ತೆಕ್ಕ ಅತಿವೆಲಾ ತಿಬೆನ ಮೇ ಬೆಂದೀಮ್ ಅಮ್ಮಗೆ ಪುತಾಗೆ ಬೆಂದೀಮ ಅಮ್ಮಗೆ ದುವಗೆ ಬೆಂದೀಮ ತಾತ್ತಗೆ ಪುತಾಗೆ ಬೆಂದೀಮ ತಾತ್ತಾಗೆ ದುವಗೆ ಬೆಂದೀಮ್ ಇಲಂಗಟ ನೋನಾ ಮಹತ್ಯ ಬೆಂದೀಮ್ ಮೇ ಮಾನವ ಬೆಂದೀಮ್ ವಿಶಾಲ ಖೇದವಾಚಕೇಟ ಲಕ್ವೆಲಾತೆ ದೆನ್ ಮಂಗ್ ಎಮತಿ ಮೆದನ ಮೇಕಡ ವಿದ್ಯಾತ್ಮಕ ಉತ್ತರಯಕ್ ದೆನ್ ಮೇವ ಅಪಿಟ ಚಿತ್ತವೇಗಿಕ ವಶೇನ್ ವಿಗ್ರಹ ಕರನ್ನ ಬೋಲುವ ನಮೂದ್ ಮೇ ಬೆಂದೀಮ್ ಶಕ್ತಿಮತ್ ಕರಗಣ್ಣೆ ಕೊಹಮದ ಮೇ ದೂದರುವ ಸಹ ಅಮ್ಮಲಾಗೆ ಬೆಂದೀಮ ಕೊಹಮದ ಅಪಿ ಶಕ್ತಿಮತ್ ಕರಗಣ ಮೊಕದ ಮೇ ಲೋಕೇ ತೀನ ವೆದಗಾತ್ಮ ಬೆಂದೀಮ ತಮೈ ದಿಮೋಪಿಯನ್ ಸಹ ದರುವಣ್ಣತರ ತೀನ ಮೇ ಬೆಂದೀಮ ಏಕ ವಿನಾಶ ಕರಗಣ್ಣೆ ತೊಹುಮ್ಮೈ ಏಸಾ ಏಕ ಬೆಂದೀಮ ಶಕ್ತಿಮತ್ ಕರಗಣ್ಣ ಪುಲುವನ್ನು ಅಹುಂಟಮ ತಮೈ ದಮ್ ಮೇಕ ಕರಣ್ಣೆ ಕೊಹಮದ ದೆನ್ ಮೆತನ ಇನ್ನ ಹೆಮ ಅಮ್ಮ ಕೆನೆಕ್ಮ ತಾತ್ತ ಕೆನೆಕ್ಮ ದನ್ನವಾ ತಮಂಗ್ ಉತ್ಸಾಹ ಕರನ್ನೆ ಮೊಕಟದ ದರುವಂಟ ಹೊಂದಕ್ ಕರನ್ ದೆನ್ ಮೆತನ ಇನ್ನ ಹೆಮ ಅಮ್ಮ ಕೆನೆಕ್ಮ ತಾತ್ತ ಕೆನೆಕ್ಮ ತಮಂಗೆ ದರುವಟ ಹೊಂದಕ್ ಕರಂಡಾಯ್ ಉತ್ಸಾಹ ಕರನ್ ಒಹೊಂಗ ಟಿವಿ ಬಲನೆಕೆಂ ಮುದೋಗಂಡ ವೆರದಿ ವೆಡಕಿಂ ಮುದೋಗಂಡ ಪಾಡಂ ಕಿರೀಮಟ ಯೊಮು ಕರಗಂಡ ಯಾಮ್ ಕಿಸಿ ವೆರದಿ ವೆಡಕಟ ಯಂಡ ಹದನವನಂ ಯಾವ ವೆನಕ್ ಕರಗಂಡ ಹೊಂದ ಚರ್ಯ ಗುಡನಗಂಡ ತಮೈ ಮೆತನ ಇನ್ನ ಸಿಯಲುಮ ದಿಮಾಪಿಯೋ ಸಹ ಗುರುವರು ಉತ್ಸಾಹ ಕರ ದೆನ್ ಮೇಕ ಬುದ್ಧ ದರ್ಶನೆಯತ್ತೆ ಹೇಮಾಯಿ ನೂತನ ಮನೋವಿದ್ಯಾವತ್ತೆ ಹೇಮಾಯಿ ಮೇ ವೆನಸ ಅತಿಕರಣ ಕೋಟ
දැන් අපි දැකලා තියෙනවා අවුරුදු එකහා මාර දෙකේ අම්මයි ළමයයි අතර තියෙන බැඳීම හරිම සුන්දරයි අම්මා දැක්කහම ළමයා නටනවා ළමයා දැක්කහම අම්මා නටනවා මේක මාර ලස්සන සුන්දර බැඳීමක් හැබැයි මේ බැඳීම පුපුරලා දෙදරලා යනවා හතරේ පන්තියට එනකොට ඒක කුඩු සුණු විසුණු වෙනවා මොකද අම්මා ළමයාව විභාග වලට ලෑස්ති කරනකොට දේවල් වලට පොළඹව ගන්න හදනකොට ඒව කරගන්න අම්මට තේරෙන්නේ නැති වෙලා මේ බැඳීම් සුණු විසුණු වෙනවා දැන් මම පෙරේද ළමේ බැලුවා මේ ළමයා අම්මට ගහනවා පොල්ල කැඩනකම් පුදුම විදියට පාර දෙන්නේ දැන් සමහර ළමයි අම්මලට ඉතින් මං කියන්නම් ඕන තරම් කතා හෙට එළි වෙනකම් මේක මහා ඛේදවාචකයට ලක් වෙලා තියන්නේ අද ඒකට හේතු වෙච්ච කාරණා තියෙනවා මොනවද මේ දැන් ලෝකේ කතා කරනවා මිනිස්සු වෙනස් කරනකොට ප්‍රවේශ දෙකක් ගැන මොකද්ද මේ ප්‍රවේශ දෙක මම ඉංග්‍රීසියෙන් කියන්නම් ප්‍රවේශ එකක් sustainable behavior change reactive behavior change කියලා අපි කියනවා මොකද්ද මේ කියන්නේ තිරසාර චර්යාත්මක වෙනස සහ ප්‍රතික්‍රියාශීලී චර්යාත්මක වෙනස්කම් දැන් මේක මෙහෙම ගුවට ඔබට තේරෙන්නේ නැහැනේ දැන් අපි හිතමු මේම දැන් මේ මව සහ දරුවා තාත්තා සහ පුතා මේ බැඳීම හරි සුන්දර එකක් මේක විනාශ කරගන්න බෑ මේක අපි මැරෙනකම් දැන් මගේ ඉන්නේ මට ඉන්නේ ගෑනු දරුවෝ දෙන්නෙක් මායි මගේ දරුවෝ අතර තියෙන බැඳීම කවදාවත් කැඩෙන්නේ නැහැ ඒක ළමයාට ලකුණු අඩු වුණාද වැඩි වුණාද ඒව මත ඒව රඳාපවතින්නේ නැහැ ඉගෙන ගන්නවද නැද්ද ඒව මත අපේ බැඳීමට හානියක් නැහැ මගේ ළමයි පන්ති අන්තිමේ වුණත් අපේ අතර බැඳීම් වලට හානියක් නැහැ ඒව අපි වෙනම විසඳ ගන්නවා ඒ නිසා මගේ ළමයින්ගේ ලකුණු අඩු වුණා කියන එක ඉස්කෝලේ අසාර්ථක වුණා කියන එක මගේ ආදරයට බලපෑමක් ඇති වෙන්නේ නැහැ එහෙනම් මේ බැඳීම අපි කොහොමද ශක්තිමත්ව ගෙනියන්නේ දැන් ඔන්න මේක බුදුන් වහන්සේ දේශනා කරනවා මගේ සූත්‍රත් ඕනනම් කියන්නම් මේක නූතන මනෝවිද්‍යාවේ තරකේ මේකයි අපි මෙතන ඉන්න මේ දෙමව්පියන්ට කියන්නේ ඔබයි දරුවයි අතර තියෙන මේ බැඳීම හරි සුන්දර එකක් මේක කඩාගන්නේ ඔබ විසින්මයි මේක උපතින්ම හම්බෙලා උපතින්ම බොහොම ලස්සනට බැඳිලා පුදේ ඔබ විසින්ම කඩා ගන්නවා කඩාගෙන එක තැනකදී මේක ඛේදවාචකයක් වෙලා අවසානයේ සුණු විසුණු වෙනවා මේක කැඩෙන යාන්ත්‍රණය මං හඳුනාගත්තා වෙන්නේ මෙහෙමයි දැන් අපි හිතමු ඔන්න ළමයා ටීවී බලනවා පාඩම් කරන්නේ නැහැ ටීවී බලනවා පාඩම් කරන්නේ නැහැ දැන් අපේ හාමුදුරුවෝ දන්නවා අපි දන්නවා බුද්ධ ආගමේත් කතා කරනවා වචන දෙකක් මොකද්ද විනය ශික්ෂණය ඩිසිප්ලින් self discipline විනය ශික්ෂණය මොකද්ද විනය කියන්නේ දැන් ළමයා ටීවී බලන චර්යාව වෙනස් කරන්න ඕනේ තාත්තට මම තමයි තාත්තගේ මව දැන් මට ඕනේ ළමයා ටීවී බලන එක වෙනස් කරන්න මට ඕනේ ළමයට කියන්න පුතා ඔයා ටීවී බලන එක නවත්තලා පාඩම් කරන එක හොඳයි දැන් මගේ අත්දැකීම තමයි අම්මා හෝ තාත්තා මේක කියන විදි අනුව තමයි මේ බැඳීමේ ක්වොලිටිය රඳා පවතින්නේ දැන් මට එනවා තාත්තා කෙනෙක් කියන්නේ මේමයයි තොට කීසරක්කොද බුරු ටී බලන පළඟල පණ දන පණ පැලෙන්ද මෙන්න තාත්තා කියන විදිහ කියන්නේ සැරෙන් තරහෙන් එතකොට මනෝවිද්‍යාඥයෝ කියනවා ගුරුවරයෙක් හරි අම්මා කෙනෙක් හරි තාත්තා කෙනෙක් හරි දරුවෙකුගේ චර්යාවක් වෙනස්කරන යෙදෙන ක්‍රියාව නිසා ඒ දරුවා තුළ අමීරි හැඟීමක් ඇතිවන්නේ නම් තිරසාර චර්යාත්මක වෙනසක් සිදුවන්නේ නැහැ කියලා. ඒ කියන්නේ මොකද්ද? තිරසාර සංවර්ධ වෙනස්කම් කියන්නේ මොකද්ද? දැන් අපි හිතමු දැන් මට ළමයි ඕන් තරම් එන කොහොමද? තාත්තා ගෙදර ඉන්න වෙලාවට ඉන්නේ මෙහෙම පොත අරගෙන.
තාත්ත ගිය ගමන් පොත විසි කරා ටීවී බලලා දැන් මට ළමයෙක් කෙනා දවසර පය හයක් ටීවී බලනවා අම්මයි තාත්තයි ගෙදර ඉන්න වෙලාවට විතරයි මී වගේ උම් ඉන්නවා ගිය ගමන් ටීවී එකේ අයියේ අන්නේකට අපි කියන්නේ මොකද්ද රියැක්ටිව් බිහේවියර් චේන්ජ් තාත්තයි අම්මයි ඉන්නවනම් චර්යාව හොඳට තියෙන තාත්තයි අම්මයි නැත්තම් චර්යාව වැරදි පැත්තට යනවා Principal is called in on a lamaitika gawattilla. Principal naki wagang okko manatanawa. Then api dannawa policeye paare innowa kiwwa gaman katti light gana kota gonata yanawa car tika gonata yanawa. Policeye naki wagang paara pura yanawa. Paara pura yanawa irre kapan yanne. Anna ape minissunge charyaatmaka wenasa vela thiyena hati. Man Japane di dakala thiyenawa. Polisiya hitiyat nathath minissu gaanata paare yanawa anna reactive behavior change neme sustainable behavior change mokadda amma taatta hitiyat nathath adala charyawa nivaradiwa siddha wenawa meka thama shikshane kiyanne budhu dahama puhunu karanne shikshanaya vinaya kiyanne mokadda udin balayak yodagena thiyenakan kattiye hondata innawa බලේ නැති වෙච්ච ගමන් ඔක්කොම නටනවා. ඔක හරියන්නේ නැහැ. ඔක දැන් ලෝකෙ පිළිගන්නේ නැහැ ළමයි හසුරවන ක්‍රියාවලියක් හැටියට. ඔක පිළිගන්නේ නැහැ ලෝකෙ. එහෙනම් මම යෝජනා කරන්න මෙච්චරයි. ඔබට මේ දූතරු බැඳීම් මේ ගුරු ගෝල බැඳීම් හොඳට තියාගෙන තිරසාර චර්යාත්මක වෙනස්කම් කරන්න තියෙන හොඳම ක්‍රමය මොකද්ද? ඔබ ළමයාට කතා කරලා ඉවර වෙනකොට මිහිරි හැඟීම් ඇති වෙන්න කතා කරන්නලු. දැන් හිතන්න මගේ දුව පිඟාන හොදලා නැහැ. දැන් පිඟාන හොදලා නැහැ කියන විදිය අපි කොහොමද කියන්නේ? රියැක්ටිව් බිහේවියර් චේන්ජ් එකක් වෙන්නේ. ඒ කියන්නේ අම්මට බය වෙලා පිඟාන හොදන ගන්නට කියන්නේ කොහොමද? කෑවනම් පිඟාන හොදපිය මේ ගෙදර වැඩකාරියු නැහැ. තොපේ වාලෙද්ද මං අන්නේම කීප වතාවක් කිව්ව ගමන් මොකද වෙන්නේ අම්මට බය නිසා ළමයා පිඟාන හොදනවා හැබැයි අම්ම නැති කාලයක පිඟාන් හොදන්නේ තේරුණාද හැබැයි අපි එක මොඩිෆයි කරනවා කොහොමද මොඩිෆයි කරන්නේ අපි කියනවා මේම මගේ පුතා හොඳ ළමෙක් නේ හැමදාම පිඟාන් හොදනවනේ අද අමතක වුණාද मगे मैनिक पिंगान होदल दांड मगे पुता अम्मट उदाउ करनवाने अन्न मगद मंगले पिंगान होदांड कियन चर्या वेन सैति किरीम संदहा मिहिरी हैंगीमक देवट्टुआ प्रकाशे वटा मिहिरी हैंगीमक दवटला अरप्पु गमं ब्रेन के तुले इंसर्ट टेन्ने को मद सस्टेनबल बिहेवियर चेंज एकक सिद्ध वेन परिधि දැන් මේ අපේ රටේ මිනිස්සු කියනවා අපේ ගුරුවරු අපිට ගාපු ඉඳ අපි හොදට ඉන්නවා ගුන් කතා මතක තියාගන්න දැන් ලෝකෙ පැහැදිලිව පෙන්නලා තියෙනවා ළමයින්ට ගහපු ගමන් මේ නලලෙ කොටස මෙතන මැරෙනවා සෛල ඔක්කොම මම උනා ස්කෑන් පෙන්නන්නම් දැන් අර ළමයින්ට ගහපු ගමන් මේ නලල කොටස ඔක්කොම සෛල මැරෙනවා නිසා දැන් ලෝකේ රටවල් 99ක් ළමයින්ට ගහන එක තානම් කරලා තියෙනවා තේරුණාද තොකු අයිනවා කම්මිරි කරනවා පොළු වලින් ගහනවා පයින් ගහනවා කරපු ගමන් ඉවරයි මං ඔන්න ස්කෑන් දාලා පෙන්නන්නම් දැන් හොද්දට හොයලා දීන්නේ දැන් ඒවා නිසා දැන් කියන්නේ මොකද්ද දැන් අපේ හාමුදුරු දන්නව අර නන්දි විශාල ජාතකේ තරහෙන් කියන්න කියන්න හරක අදින්නේම නැහැ හොදින් කිව්ව ගමන් ඇද්දා ඇයියේ මේක අම්මලා තේරුම් ගන්න ඕන ඔබයි දූ දැන් මගේ ළමයෙකුට මං ජීවිතේර ගහන්නේ නැහැ मगे दंग मंग मगे मोले हसुरोला तीयन्ने मगे चर्यावक निसा मगे कटिंगेन वचनयक मगे हसिरीमक मगे अतिंगेन देयक निसा थव केनेकुट रिदेन्ने दंग ए विदिर मम मगे मोले सकस करगत्ता मंग किसीम दवसक मगे लमाइंगे हित रिदोलने किसीम दवसक मगे नोनागे मंग हित रिदवन्ने मेन्न क्वालिटी एक मेतन इन्न अम्मलन्ट बोलुवन्ना इपदीच दवसे इंदला तमंगे दरुवांगे हित नोरिंदा
දරුව කවදාවත් ඔබේ හිතරිද දන්නේ නැහැ. හැබැයි ඔබ හිතරි දෙව්වොත් ඔබ ටොකු ඇන්නොත් පොළු වලින් ගැහුවොත් කම් මිරිකුවොත් බැන්නොත් කෑ ගැහුවොත් රිටර්න් එක හම්බෙනවා. මම මෙතන කිව්වා කියලා මතක තියාගන්න. රිටර්න් එක දෙනවා මොන කවි කිව්වත් දෙනවා රිටර්න් එක. මොකද මං ඒක පෙන්නන්නම් මොලේ හැටිවේ හැතින හැටි. මේක පටන් ගන්න දෙමව්පියෝමයි. මගේ පර්යේෂණයක් මං කළානේ මගේ පස්චාත් උපාධියට. මොකද පස්චාත් උපාධියේ මගේ පර්යේෂණය දරුවන්ට වැඩිම මානසික රෝග හදන්න සහභාගී වෙන්නේ දෙමව්පියෝ. මං ඉස්සෙල්ලාම දෙමව්පියන්ගෙන් ඉල්ලන්නේ බොහොම වැදගත් දෙයක්. මොකද්ද? ඔබ දරුවෙකුගේ හිත නොරිදෙන පරිදි සියලුම හැසිරීම් පවත්වා ගන්න. දැන් මට ඊයේ පෙරේදා ඕ ලෙවල් ඒ නමයක් ගත්ත ළමෙක් තමන්ගේ අම්මා පෙන්නලා කියනවා ડોක්ටර් මෙන්න මේ ගෑණිට ගෙදර යන්න කිව්වොත් මං පාඩම් කරනවා කියලා. ඇයි? කොයි වෙලේ බැලුවත් මේ අම්මා කියනෝ. කොයි වෙලේ බැලුවත් මොකද්ද වලට වෙලා දෙන මම තාත්තා කොච්චර මාසික කරන කත්තේ නැත්නම් මේකට අනාගතේ නැහැ උඹලා දන්නේ අපි කොච්චර මාසෙ පොඩ්ඩක් කල්පනා බල බන් තාත්තා මැරෙන්න උඹලෙන් ද අපි හරියට දුක් විඳ මෙතෙන්ට එන්න උඹලට එහෙම කිසි මඩ පාඩුවක් අපි ගල්ලන්නේ නැතු අපිට තියෙන පාඩම් කරන්න විතරයි. කියෝනවා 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 නවත්තන්නේ. ළමයාට පුදුම වදයක් දෙන්නේ. මම පස්සේ අම්මට කිව්වා ඔයාගේ කට මහමු අපි මාස 6කට. හොඳට මතක තියාගන්න මම මේ අම්මලට ගරහනව නෙමෙයි. මම මේ දූදරු බැඳීම් ගැන හොඳට පරේක්ෂණාත්මකව අධ්‍යයනය කරන මිනිස්සෙක්. තේරුණාද? දරුව හදන්න හරි ලේසි. දරුව යහපත් පුරවැසියෝ කරන්න හරි ලේසි. හදාගන්න තියෙන අඟල් එකමාරයි කට කට. බුදුදහමේ මූලික චැප්ටර් එක තමයි සම්මා වාචය. කටේ අවුල් පහක් ගැන බුදුන් වහන්සේ දේශනා කරනවා. අල්ලාප සල්ලාපේ සම්ප්‍රප්පලාපේ පිසුනා වාචේ පරුසා වාචේ මුසා වාචේ. ඒ වගේම මිහිරි ලෙස කතා කරන විදි ගැන බුද්ධ දේශනාව හරිය ලස්සනට පැහැදිලි කරලා දෙනවා. එසා අද දෙමව්පියෝ හිතාගන්න මේ දූ දරුව හදාගන්න හරිය ලේසි. ඔබ හෙට ඉඳලා එක දෙයක් කරන්න. මොකද්ද? මිහිරි ලෙස කතා කරන්න පටන් ගන්න. ඔබේ හැසිරීම නිසා තව කෙනෙකුට රිදෙන්නේ නැති වෙන්න ඔබේ හැසිරීම පාලනය කරන්න. දැන් මගේ කෙල්ලෝ දෙන්න මම ගෙදර යනකොට උඩ පැනලා නටනවා. ඇයි අප්පච්චියේ මේ සතුට? ඒ නිසා මම මේ දෙමව්පියන්ට ආදරෙන් කියන්නේ මේ දරුවා හරි හොඳයි. මගේ නම් කිසිම අවුලක් නැහැ දරුවොත් එක්ක. මේ දරුවෝ මල් වගේ අවුල තියන්නේ අපේ. අවුල තියන්නේ අපේ වැඩිහිටියන්ගේ. ඔබටයි වෙනස් වෙන්න තියෙන්නේ. ඉන්සා මං ඉල්ලන්නේ මෙච්චරයි. ඔබ කතා කරන විදිය වෙනස් කරන්න. ඔබ කතා කරන විදිය වෙනස් කරන්න. අපි හිතමු දැන් මට අම්මගෙන් මේ ළඟදී කියන්නේ කොහමද? කොරොත් කරන්නේ ගොන් වැඩමයි බූරුවා කියන. දැන් බලන්න අපේ රටේ අරගෙන සිංහය ඇරෙන්න අනි සියලුම වචන කියලා ළමයින්ට බයිනවා සත්තුන්ගේ නම් කියලා. සිංහයාගේ නම ඇරෙන්න අනිත් ඔක්කොම සත්තුන්ගේ නම් කියලා ළමයින්ට බැලලා දුර්වල සම්බන්ධතා තියාගන්න කියලා. කොහෙ තියන්නද අප්පා ඊට පස්සේ? හරි. එහෙනම් මම අවසන් කරන්නම් මෙන්න මේ වාක්‍යය කියලා. ඔබ අද ඉඳලා මෙන්න මේක මතක තියාගන්න. ඔබට ඔබේ ගෙදර දරුවත් එක්ක තියෙන මේ බැඳීම ශක්තිමත්ව ගෙනියන්න අවශ්‍ය නම් මැරෙන තාක්කල් මෙන්න මේ මූල ධර්මය මතක තියාගන්න. මොකද්ද? ඔබ කරන ක්‍රියාවක් නිසා එක කටින් වෙන්න පුළුවන්, අතින් වෙන්න පුළුවන්, ඔබේ ශරීරයෙන් වෙන්න පුළුවන්. මේ ක්‍රියාවක් නිසා දරුවාගේ ගෞරවයට අභිමානයට හානි වෙනවා නම් ඔබේ බැඳීම් කැඩෙනවාමයි. නවත්තන්න බෑ. හිත ඉඳලා පුරුදු වෙන්න. කතා කරනකොට තව කෙනෙක්ගේ ගෞරවය රකින්න, අභිමානය රකින්න. ගෞරවය සහ අභිමානය රැකලා කතා කරන්න අම්මලා. ගුරුවරු, මගේ මැණික දැන් සිංහල භාෂාව කියන්නේ හරි ලස්සන පුදුම භාෂාවක්. ළමයින්ට කිව්වා කියන්නේ මගේ මැණික, වස්තුව, පැටියා. අපි ලස්සන වචන තියෙනවා. ඉතින් ඒ වචන දාලා කතා කරන්නකො මීරි ලෙස. අර බුද්ධඝමී කියන්නේ සම්මා වාචය. කතා කිරීම නිසා හිත රිදුනොත් දූදරු බැඳීම් ගෙනියන්න බෑ. මහත්යාගේ නෝනගේ බැඳීම් ගෙනියන්න බෑ. එසමේ බැඳීම්
මානව බැඳීම් ගැන ඕනනම් ওই බෞද්ධ නාලිකාව බලන්න මම වැඩසටහන් දෙකක් කරලා ඇති මායි මැදකොඩ අබේති සාමුදුරුවෝයි මානව බැඳීම් ගැන ඒකේ තියෙන සයන්ස් එක ඔය ගිය අවුරුද මේ ගිය ඉරිදාවල් දෙකේ අපි ආම්දුරුවෝයි මායි මේ ලස්සන වැඩසටහන් දෙකක් කරා මානව බැඳීම් ගැන ඒකේ බෞද්ධ සහ මනෝවිද්‍යාත්මක ප්‍රවේශ ගැන බලන්න පුළුවන් ඕගොල්ලන්ට බෞද්ධයාගේ වෙබ්සයිට් එකට ගියාන එසම මානව බැඳීම් කියන්නේ හරි සුන්දර දෙයක් ඊ අතර දූදරු බැඳීම් කියන්නේ මව දරුවන්ගේ බැඳීම් කියන්නේ ගුරු ගෝල බැඳීම් කියන්නේ ඊටත් වඩා සුන්දර එකක්. ඒකේ සුන්දරතාවය ආරක්ෂා කරගන්න එකම දේ තමයි ගෞරවය සහ අභිමානය රැකගෙන තමාගේ සම්මා වාචය පවත්වා ගන්න මේක තමයි න්‍යාය. හරි. එහෙනම් අපි ඊළඟ කොටසට යමු.